ලහිරු ගීතාංචන වෙනුවෙන් දැන් මහත්වරුනි විවෘතයි ඔබට ලන්සු තබන්නට. රුපියල් 10,000යි ලහිරු ගීතාංචනගේ මූලික ලන්සුව. රුපියල් 10,000 ලන්සු තබන හවසව් 20,000යි කොට්ටාවේ එලිගන්ස්. රුපියල් 20,000යි කොට්ටාවේ එලිගන්ස්. 30,000යි හවසව් 30,000යි 40,000යි කොට්ටාවේ එලිගන්ස්. 40,000යි කොට්ටාවේ එලිගන්ස්. 40,000යි මුල්වර විමසනවා. 40,000යි 50,000ක ලන්සුවක් තබනවා පානදුර යුනයිටඩ්. 50,000යි පානදුර යුනයිටඩ්. 60,000යි කොට්ටාවේ එලිගන්ස්. 60,000යි මුල්වර විමසනවා මහත්වරුනි. 70,000යි පානදුර යුනයිටඩ්. 70,000යි ගීතාංචන වෙනුවෙන් 70,000යි මුල්වර විමසනවා පානදුර යුනයිටඩ් යටතේ 70,000යි දෙවන වර විමසනවා 80,000යි කොට්ටාව එලිගන්ස්. රුපියල් 80,000යි මහත්වරුනි. 90,000යි ලන්සුවට ගමන් කරනවාද? පානදුර යුනයිටඩ් 90,000යි ලන්සුව තබනවා. 90,000යි මුල්වර විමසනවා. ලක්ෂයක ලන්සුවක් තබනවා දැන් කොට්ටාව එලිගන්ස්. රුපියල් ලක්ෂයයි ලහිරු ගීතාංචන වෙනුවෙන් රුපියල් ලක්ෂයයි මුල්වර විමසනවා. රුපියල් ලක්ෂයයි මහත්වරුනි දෙවන 1,20,000යි පානදුර යුනයිටඩ්. 1,20,000 ලන්සුව තබනවා. 1,20,000යි මුල්වර විමසනවා. 1,20,000යි දෙවන වර විමසනවා ලන්සු තබනවාද? 1,20,000යි අවසන් වර විමසනවා තව ලන්සු තබනවාද? තීන්දුවයි 1,20,000ක මුදලකට ලහිරු ගීතාංචනව පානදුර යුනයිටඩ් කණ්ඩායම මිලදී ගන්නවා..